ඒකදී වැදගත්ම දේ තමයි මා කියන්නේ මොකද්ද? නීතිය සාධාරණ ඉටු වෙන්න ඕන. අපිට නීතියක් නැති රටක් මේ රට හදන්න බෑ ඒක නේතුව. කොහොමද නීතිය තිබුණේ? ධනෙ තියනට එකක්, දුප්පතේට තව එකක්. බලය තියෙන කෙනාට එකක්, දුබලයට තව එකක්. මෙහෙම නීතියක් තිබු රටක් අපි වෙනස් කරලා තියෙනවා. මතක තියාගන්න ලංකාවේ පළමු වතාවට පොලිස්පතිතුමා පොලිසියට බය හැංගුණා. මම අහන්නේ එකයි. ජාතික ජනබලවේගයේ ආණ්ඩුවක් නොතිබෙන්න ඒ වගේ දේවල් අපේ රටේ සිද්ධ වෙන්නේ. ඇයි? එයාට බලය තියෙනවා. බලය තියෙන කෙනාට නීති ක්‍රියාත්මක වෙන්නේ නේ. අද එහෙම නෙවෙයි. මේ ළඟදී අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිසම් සභාවේ නීතිඥවරිය මහේස්ත්‍රාත් අධිකරණයට ගිහිල්ලා කරුණු වාර්තා කරලා කිව්වා මෙයාට අප දෙන්න එපා කියලා. ඒතර ඒ නඩුව ඇවිල්ලා අවුරුදු 10කට විතර පරණ කතාවකට තමයි දැන් මහේස්ත්‍රාත් අධිකරණයට කරුණු වාර්තා කරන්නේ. මහේස්ත්‍රාත්තුමා ඇහුවා ඒ නීතිඥතුමියගෙන් අවුරුදු 10ක් යනකම් මේ කරුණු වාර්තා කරන්න පමා වුණේයි කියලා. නීතිඥතුමිය උත්තරයක් දුන්නා. අවුරුදු 10ෙම බලෙ හිටියේ මේගොල්ලෝ කියලා. අර ඇවිල්ලා ඉන්නේ අහලු. ඒ කියන්නේ මොකද්ද? බලයේ විසින් මේවා යටපත් කරලා තිබුණේ බලයේ විසින්. ගිරුල්ල පැත්තක අමාත්‍යවරයෙකුට පෙට්‍රෝලියම් එකේ සල්ලි අරගෙන, කියන්නේ තෙල් සංස්ථාවේ සල්ලි අරගෙන ඡන්ද කාලේ ගිරිඋල්ල පැත්තේ ගම් වතුර ආධාර බෙදලා පරීක්ෂණය කරන් යනකොට අහු වුණා එකක් තෙල් සංස්ථාවට ගම් වතුර ආධාර බෙදන්න අයිතියක් නැහැ. දෙක ඒ කාලේ ගම් වතුරක් තිබිලත් නැහැ. වාර්තා තියෙනවනේ. ඉතින් මේකට මොකද කරන්න කියලා නීතිපති දෙපාර්තමේන්තුවෙන් උපදෙස් පැතුවා 2015 ඔක්තෝබර් මාසයේ. මෙහෙම ප්‍රශ්නයක් මතුවලා තියෙනවා. මේමයි තරුණු මේවා තමයි විමර්ශන වාර්තා. අපි මොකද කරන්න ඕන කියලා නීතිපති දෙපාර්තමේන්තුවෙන් උපදෙස් පැතුවා 2015 ඔක්තෝබර් වල. උත්තරයක් ආවා 2025 ජනවාරි 8 අත්තඩංගුවට අරගෙන අධිකරණයට ඉදිරිපත් කරන්න කියලා. ඇයි? අවුරුදු 10ක් ඒ ලිපි ගොනුවට කුමක්ද කරන්න ඕන කියලා නීතිපති පාර්ලිමේන්තුවෙන් උත්තරයක් හම්බ වෙන්නේ නැහැ. ජාතික ජනබලවේගයෙන් නොෙන්න තාමත් උත්තර නැහැ. ඒකනේ මොකද්ද? අපි නීතිය බලය තියනවද දුප්පත්ද දුබලද ભેදකින් තොරව නීතිය සමාන විතු කරලා තිබෙනවා. ඒක රටකට අවශ්‍යයි. එනිසා ආයතන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව, FCID එක, අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කොමිසම් සභාව, නීතිපති දෙපාර්තමේන්තුව ඉතාමත් වෙනස්කම් වලට භාජනය කරලා තියෙනවා. ඒ වෙනස්කම් වලට භාජනය කරමින් මේ කාර්යයන්ට අද පණ පොවමින් තිබෙනවා. තවත් එක අනුරාධපුර පැත්තේ එක මහා ඇමතිවරයෙකුට චෝදනාවක් එල්ලුණා මහා අමාත්‍යාංශ මුදල් අයථා ලෙස පරිහරණය කිරීම පිළිබඳව. ඒ චෝදනාවේදී මහා ඇමතිවරයා වෙනුවෙන් පෙනී සිටින නීතිඥතුමා කියනවා මෙයාට මෙහෙමයි ඒ නිසා ලිහිල් දඬුවමක් දෙන්න කියනවා. මහා අධිකරණ මිනිසුරුතුමා කියනවා නෑ මේක මහා අධිකරණ මිනිසුරුතුමා කියනවා මොකද්ද? නෑ මේක මේ වංචා දූෂණ විසින් අපේ ආර්ථික විශාල කඩාවැටීමකට භාජන වුණා. ජනතාව විශාල පීඩාවකට පත් වුණා. ඒ නිසා මේකට දෙන්න ඕන උපරිම දඬුවම කියනවා. ලක්ෂ 26යි අවුරුදු 16යි. ශක්තිමත් භාවය මේ පෙන්눔 කරන්නේ. ලක්ෂ 26යි අවුරුදු 16යි. සමහරයගේ ගණන් ඉලව්ව අහපුවම ආත්ම 8ක් 10ක්වත් ඉන්න වෙනවා. ඒ විදිහට දුන්නොත් නම්. ඉතින් මේක නෙවෙයි මේක තමයි නීතියේ විධානයේ ආධිපත්‍යය. ඒ ආයතනට බලය පවරලා ඒ ආයතන මෙහෙवला ඒ ආයතනව පිරිසුදු කරලා මෙහෙවමින් තිබෙනවා. රටක් ගොඩනගන්න මේක අවශ්‍යයි. අපි වැඩේ කරමින් ඉන්නේ. ඒ හා සමානම තමයි පාස්කු ප්‍රහාරය. අපි දන්නවා ඊට අවුරුදු 20 ඊට අවුරුදු 6යි. හැබැයි මේ අවුරුදු 6න් අවුරුදු 5මාරක්ම ගත වුණේ මොකටද? 2019 පාස්කු ප්‍රහාරය සිදු වූ අප්‍රේල් 21 සිට ගත වුණු අවුරුදු 5මාරම පාස්කු ප්‍රහාරය වසන් කරන්න තමයි කටයුතු කරේ. අවුරුදු 6ක් ගත වුණාට අවුරුදු 5ක් තියෙන මොකක් වෙනුවෙන්ද? වසන් කරන්න.
සංගමන්න, සාක්ෂි යටපත් කරන්න, පරීක්ෂණ දිශාව වෙනස් කරන්න, සැබවින්ම පරීක්ෂණයට යා යුතු තැන් අත්තරින්න. මෙම තමයි පරීක්ෂණයේදී අත්ුනේ. පාස්කු පාරට අවුරුදු 6ක් වුණාට පාහමාරම විමර්ශන යටපත් කරන්න මාස 6යි විමර්ශන යලි සක්‍රිය කරන්න කටයුතු කරමින් තිබෙනවා. අපිට ප්‍රතිඵල තියෙනවා. निराकरण කරගන්න ඕන ගැටලු කීපයක් මීට කලින් වේදිකාවල කියලා තියෙන ස්ථාන 6ක්. ඒ අයෙන් දෙකක් මේ වන විට निराකරණය කරගෙන තියෙනවා. කවුද වවුනුති ප්‍රදේශීය කෝට් අර ජැකට් එක දැම්මේ කවුද? බලන්න තියෙනවා. හිමි අංකයක් දීලා ගියා FBI එකේ. ඊට අවසන දුරකථනය කාගේද? හොයන්න තියෙනවා. ලියා ගන්න පුළුවන් විදිහට ලියනවා. කොච්චර පරණ වුණත් මේ හැම දෙයකටම නැවත අපේ රටේ සාධාරණ ඉටු කරන බවට අපි ඔබට සාතික කරන අපි වැඩේ කරනවා. අපේ රටේ යලි මේ රට ගොඩනගන්න නීතියට යටත් වෙන්න ඕන හැම කෙනාම. ඒ වගේම නීතියට බයක් තියෙන්නත් ඕන. හැබැයි අපේ රටේ පොදු පුරවැසියා තමයි නීතියට යටත්. පොදු පුරවැසියා තමයි නීතියට බය. ඒගොල්ලෝ නීතියට බය නෑ. නැත්තම් අල්ලස් කොමිසමෙන් එන්න කියනකොට මට අවුරුදු කියලා කියයිද? ඒගොල්ලෝගේ සංස්කෘතිය ඒකයි. ඒගොල්ලන්ට නීතියට යටත් වීම අවමානයක් ලෙස සලකන්නේ. නීතියට යටත් වීම ඒගොල්ලන්ට නොගැලපෙන දෙයක් ලෙස සලකන්නේ. නීතියට යටත් වීම ඒගොල්ලෝ ඒකට බැඳිලා නැහැ කියලා සලකන්නේ. හැබැයි මතක තබා ගන්න අපි රටක් හදනවා හැම කෙනාම නීතියට යටත් නීතියට බයයි හදන්න ඕන. අපි කරමින් තිබෙනවා. ඒ තමයි පරිවර්තන සිද්ධ කරමින් තිබෙනවා. ඒ වගේම පළමු වතාවට අපි ආණ්ඩුවක් හදලා තියෙනවා. මේ අවුරුදු 76කට පස්සේ ආණ්ඩුවක් හදලා තියෙනවා. මහා ජනයාගේ රුපියලක් හොරකම් කරන්නේ නැති, රුපියලක් නාස්ති කරන්නේ නැති ආණ්ඩුවක් හදලා තියෙනවා. කිසිවෙක් මතක තබා ගන්න. Tamanට මීට කලින් තියෙන කැබිනට් තීන්දුව වලින්, මීට කලින් තියෙන අනපනත් වලින්, මීට කලින් තියෙන ගැසට් නිවේදන වලින් Tamanට හිමි දේවල් තියෙනවා. ඒවා නිකන් ගැසට් වලින්, අනපනත් වලින්, කැබිනට් තීන්දුව අරගත්තු දේවල් තියෙනවා. ඒ අරගත්තු දේවල් අපි අයින් කරන කැබිනට් මණ්ඩලයක්. ඒවත් ඉවත් කරන කැබිනට් මණ්ඩලයක් මතක තබා ගන්න. විශ්‍රාම වැටුප හිමිකමක් තියෙනවා දැන්. අපි අයින් කරනවා. අයින් කරනවා. මන්ත්‍රීවරු ඇමතිවරුන්ට ගෙවල් දෙන්න, ලයිට් බිල් ගෙවන්න, වතුර බිල් ගෙවන්න හිමිකමක් තියෙනවා. අපි අයින් කරනවා. හොඳ නැද්ද? ඒ කියන්නේ හොරකම් කරනව, නාස්ති කරනව නෙවෙයි. ලැබෙන්න තියෙන හිමිකම් පවා අත්තරින ආණ්ඩුවක් තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුව. ඒක තමයි ආණ්ඩුව කියන්නේ. අපි එතෙන්ට මේ රට පරිවර්තනය කරලා තියෙනවා. දැන් මොකද්ද අපිට තියෙන්නේ? මේ රට මෙහෙවීම සඳහා, ගොඩනැගීම සඳහා හොඳ දේශපාලන අධිකාරීත්වයක් වුණා. ඒක අපි හදලා තියෙනවා. ජනාධිපතිවරයා, කැබිනට් මණ්ඩලය, පාර්ලිමේන්තුව. දේශපාලන අධිකාරිය අපි හරියට ස්ථානගත කරලා තියෙනවා. හැබැයි ඒක විතර ප්‍රමාණවත් වෙන්නේ නැහැ. අපිට මේ වැඩේ කරන්න නම් හොඳ රාජ්‍ය සේවයක් අවශ්‍යයි. මම කලින් කිව්වේ ඒකයි. එනිසා රාජ්‍ය සේවයට ලබා දිය හැකි මේ මොහොතේ මේ ආර්ථිකයට අනුරූපී වන පරිදි ලබා දිය හැකි සහාය, ලබා දිය හැකි සියල්ල අපි ලබා දෙමින් තියෙනවා. හැබැයි ආණ්ඩුවෙන් නිල වශයෙන් ලැබෙන දෙයකට අමතරව වෙන කිසි දෙයක් ගන්න උත්සාහ කරන්න එපා කියලාත් අපි ඒගොල්ලන්ට කියනවා. රාජ්‍ය සේවයට හිමි දේ ගන්න, අහිමි දෙයට අත නොතියන්න. එහෙම වුණොත් වරදින්නත් පුළුවන්. හොඳයි. මොකද මේ රට හදන්න දේශපාලන අධිකාරිය ඊළඟ රාජ්‍ය සේවය. ඊළඟ දේශපාලන අධිකාරිය දැන්න තියෙන උඩ විතරක් තිබිලා වැඩක් නෑ. ගමත් එක්ක දේශපාලන අධිකාරිය බද්ධ වෙන්න ඕනේ. ඒක ගමේ දේශපාලන අධිකාරිය ආයතනය තමයි නගර සභාව, ප්‍රාදේශ සභාව. ඒකට විශාල වැඩ කොටසක් තියෙනවා. ගමේ ජනතාවගේ දෛනික ප්‍රශ්න ටික ගැට ගහලා තියෙන්නේ ප්‍රාදේශ සභාව, නගර සභාවත් එක්ක. ඒ නිසා දේශපාලන අධිකාරියත් එක්ක සමාන්තරව නගර සභාව සහ ප්‍රාදේශ සභාව බලය ලබා ගන්නවා. හරිද? මහාණ්ඩුව හොරකම් කරන්නේ නැහැ. නගර සභාව හොරකම් කරන්නේත් නැහැ. මහාණ්ඩුව නාස්ති කරන්නේ නැහැ. නගර සභාව නාස්ති කරන්නේත් නැහැ. මහාණ්ඩුව වැඩ කරනවා. නගර සභාව වැඩ කරනවා. අන්න එහෙම නගර සභාවක් අපිට ඕන. එහෙම නැත්නම් මහාණ්ඩුව හොරකම් කරන්නේ නැහැ. නගර සභාව හොරකම් කරනවා. මහාණ්ඩුව නාස්ති කරන්නේ නැහැ. නගර සභාව නාස්ති කරනවා. මහාණ්ඩුව වැඩ කරන්න හදනවා. නගර සභාව කකුලෙන් අදින්න හදනවා. හරියනවා? හරියන්නේ?
ඒ නිසා මේ රට ගොඩනගන්න නම් උඩ සිට ගම දක්වා තියෙන දේශපාලන අධිකාරිය ඒකමතිකව එක පෙළකට එන්න ඕන. ඒ නිසා ජනාධිපති ධූරය, කැබිනට් මණ්ඩලය, පාර්ලිමේන්තුව, ප්‍රාදේශ සභාව, නගර සභාව මේ ඔක්කොම එක ධාරාවක් ලෙස ඒකමතියකට ඇවිල්ලා ජාතික ජන බලවේගයේ දේශපාලන අධිකාරිය පිහිටවන්න රට හදන්න. ඊළඟ මම කලින් කිව්ව රාජ්‍ය සේවය මේකත් එක්ක පෙළ ගැහෙන්න ඕන. ඊළඟ පොදු මහ ජනතාව. ආණ්ඩුවකට රාජ්‍ය සේවයකට පමණක් නෙවෙයි මහ ජනතාවට කාර්යභාරයක් තිබෙනවා. තමන් නියැලෙන රාජකාරිය නිසි පරිදි කරන එක, තමන්ගේ ආර්ථික නිසි පරිදි කළමනාකරණය කරන්න උත්සාහ කරන එක, තමනු නීතියට යටත් පුරවැසියෙක් බවට පත්වෙන එක, තමනු අයථා ගනුදෙනු අයථා ක්‍රියාමාර්ග වලට යොමු වෙනව වෙනුවට පොදු තියෙන මූලධර්ම වලට යටත්ව වැඩ කරන එක. එම සමාජයක් අපිට අවශ්‍යයි. ඒ නිසා දේශපාලන අධිකාරිය, රාජ්‍ය සේවය, පොදු ජනය මේ ඔක්කොම අපිට එක තැනකට ආවොත් මේ රට ඉතා කෙටි කාලයක් ඇතුළත ලෝකයේ දියුණුතම රාජ්‍ය බවට පරිවර්තනය කළ හැකි විශ්වාසයක් තියෙනවා. හැබැයි ඒකට මේ රටේ මහජනයාගේ සහාය අවශ්‍යයි. අපිට ඉතා හොඳින් පේනවා. යම් මාධ්‍යවල බලය උපයෝග කරගෙන ඒ කියන්නේ දැන් අපි ජාතික ජන බලවේගය කියන තමයි අපි කියන්නේ. ජාතික ජන බලවේගය අපි ගැන කියන්නේ. හැබැයි අපි ගැන අපි කියන්නේ හිටියට අපිට වඩා වැඩි පිරිසකුත් අපි ගැන කියනවා. තේරෙනවද? ඒගොල්ලෝ ගැන කියන්නේ. ඇත්තටම දැන් දේශපාලන පක්ෂ නැහැ. හොඳින් පක්ෂ තියෙන එකයි. ජාතික ජන බලවේගය විතරයි. අනිත් ඒවා නිකන් දේශපාලන විචාරකයෝ. මාධ්‍ය සාකච්ඡාවක් තියලා මෙහෙම වුණොත් මෙහෙම සිදු වේවි විචාරය කරනවා. ඉස්සර දේශපාලන විචාරකයෝ කියලා කට්ටියක් හිටියා. ඒ විචාරක තීරු ලිපි තිබුණා. රටේ සිද්ධ වෙන දේශපාලන ගැන විචාර කරා. දේශපාලන පක්ෂ දේශපාලන කරා. දැන් මොකද වෙලා තියෙන්නේ? ජාතික ජන බලවේගයේ දේශපාලන කරනවා, අනිත් පක්ෂ ඔක්කොම විචාරය කරනවා. එහෙම නේද? අන්න දලදා පෙරහැර ගාව, නේ දලදා වන්දනාව ගාව අන්න කඩදාසි ටිකක් වැටිලා තිබ්බා. විචාරය කරා. අන්න අර එමතිවරයා මේ තීන්දුව අරන් තියනවා. ඒ තීන්දුව විචාරය කරනවා. තමන්ගේ දේශපාලන වැඩපිළිවෙල කිසිවක් නැහැ. ඒ නිසා අද මේ රටේ දේශපාලනය කරන්නේ රට ගොඩනැගීම සඳහා මැදිහත් වෙන්නේ එක ව්‍යාපාරයයි, ඒ ජාතික ජන බලවේගයේ විතරයි. එන කවුද ව්‍යාපාර තියෙන්නේ? මට කියන පක්ෂක නම, කණ්ඩායමක නමක් මුකුත් නැහැ. හොඳයි. ඒව නිකන් ඔය සෙල්ලම් ගෙවල් වගේ දෙයක්. දෙයට එකතු වෙනවා. අද මාධ්‍යයක් ඇඳුම් මේම කියමු, ඔයා මේක කියන, මම මේක කියන්න කියලා බෙදාගෙන මාධ්‍ය සාකච්ඡා තියෙනවා. ඒ දේශපාලන අවසාන. ඒ නිසා මහ පොළොවත් එක්ක සම්බන්ධ වෙලා දේශපාලනය කරමින් ඉන්න ජාතික ජන බලවේගය. ඒ නිසා අපිට විශාල විශ්වාසයක් සැප්තැම්බර් මාස 21 වෙනිදා අපි ගත්ත ජනවරම ඊටත් වඩා ශක්තිමත් අපිට අරන් දුන්නා නොවැම්බර් මාස 14 වෙනිදා. අපිට දැඩි විශ්වාසයක් තියෙනවා ඊටත් වඩා විශාල ජනවරමක් අපිට මැයි මාසේ 6 වෙනිදා මේ රටේ ජනතාව ලබා දෙනවා.